ඇසට. අමනුෂ්‍යයෝ අහගෙන ඉන්නවා සෝවාන් වෙන්න පින තියෙන අය මුළු වලට වැටිලා. රජ්ජුරුවෝ ලහි ලහි දුවගෙන ගිහිල්ලා ඇහුවා ස්වාමීනි හැබෑද විශාලාවට වඩිනවා කියන්නේ. භාග්‍යවතුන් වහන්සේ වදාළා වඩින්න ඕන. මොහොතක් ඉවසන සේක්වා. ගංගානම් ගඟ මතකයි නේද? කිලෝමීටර් 10ක් විතර තියෙන්නේ. ඕන ඔය ගඟ දක්වාම භූමිය සුද්ධ කරා, මාවත හැදුවා. සුදු වැලි ඇතිරෙව්වා. මල් ඉසිරෙව්වා. මල් වැල් ඇතිරුවා. මල් වියන් බැඳෙව්වා. 500ක් සඟ පිරිස වඩිනවා. ඊළඟට බිම්බිසාර රජුරෝ ගංගානම් ගඟේ දැන් නැව් හදලා තියෙනවා. භාග්‍යවතුන් වහන්සේට බුද්ධ ආසනය පනවලා තියෙනවා. ගංගානම් ගඟේ සැඩපහර නතර වුණා. බුදුරජාණන් වහන්සේ විශාලාවට සමීප වෙන්න වෙන්නම ආකාශයේ වලාකුළෙන් පිරී ගියා. මගේ බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවරට උතුම් සිරිපා කමල තබනකොටම ශ්‍රී පතුල ස්වර්ණ වර්ණයි, ස්වර්ණ රශ්මි විහිදෙනවා. සිරිපා පියුම මහ පොළොවේ තබනකොටම විශාලාවේ පොකුරු වැසි වහින්න පටන් ගත්තා. මහා වැසි ඇද ඇදෙනවා. මිනි කුණු ගහගෙන යනවා. භාග්‍යවතුන් වහන්සේ වඩිනවා. මුළු විශාලා මහ නුවරම අමනුෂ්‍යයෝ බුදු සිරිපා තිබූ සැනින් පලා ගියා මිනිස්සු දාලා. දවස් 3ක් ගංගානම් ගඟේ ඉඳලා මාළිගාවට වඩිනවා. ඒ දවස් තුනේ වැහැලා මුළු විශාලාවම සුද්ධ වෙලා. රාජ මාළිගාවේ හවස් යාමේ පහන් දල්වලා බුදුරජාණන් වහන්සේ දකින්ට සහම්පති බ්‍රහ්මයා වැඩලා. සක්‍ර දේවේන්ද්‍රයා 120 රියන් ජයතුරා සංකන.